පසු පැමිණ 6-7 මසක් ගත වන්නට ඇත. මා සිතුවාටත් වඩා අලුත් රස්සාවෙන් මට විවේකය ලැබිණි. මම අත්තිඩියේ ගියක් කුලියටගෙන දැන් මෙහි වාසය කරමි. මා වැඩට යන්නේ දවල් 12න් පසුවය. ඇතැම් දවසක මා යන්නේම නැත. උදේ වරුවෙහි මම සිතුවම් අඳිමින් පසු කරමි. මා දැන් සිතුවම් අඳින්නේ උකියෝ ඒ ශෛලියෙන් නොව පෙරසේ නිදහස්වය. පුවත්පත් කතුවරයා වූ මගේ මිතුරාගේ පෙරැත්තය නිසා මම ප්‍රදර්ශනයක්ද පැවැත්වීමි. එය බලන්නට බොහෝ සෙනග පැමිණියහ. මේ මෙසේ සිදු වූයේ මා වැඩ කළ පුවත්පතෙන් මට බොහෝ ප්‍රතිචාර ලැබුණු නිසායයි මම සිතමි. අනෙක් පුවත්පත්වල පළ වූ විවේචන වෙනදාට වඩා ප්‍රශංසාත්මක විය. මම මගේ සිතුවම කෙරෙහි පෙර නූවිරූ පැහැදීමක් රසිකයන් කෙරේ ඇති වී ඇතැයි සිතමි. මේ පැහැදීම මගේ කලාව දියුණු වූ බවට ලකුණක්දැයි මම නොදනිමි. මගේම මාධ්‍යයක් මට සොයාගන්නට හැකි වීද? එහෙත් මේ කිසිවකින් මගේ සිතට තියුණු හැඟීමක් නොපිවිසේ. මේ සියල්ල කුමටදැයි මට සිතේ. මම ප්‍රීති ප්‍රමෝදයක් කිසි විටක ස්පර්ශ නොකරමි. එබඳු ආශ්වාදයක් විඳීමේ ශක්තිය මා කෙරෙන් මුළුමනින්ම තුරන් වී ගොස්ද? මේ සමාජයෙන් මට පිළිගැනීම වඩා ලැබෙත්ම මා ඊට අයිති නැතැයි මට තව තව සිතේ. කෙනෙකු උප්පත්තියම කිසියම් සමාජයකට අයිතියයි කෙසේ කිව හැකිද? මෙහි මා එරෙන ප්‍රමාණයෙන්ම මම නොරිකෝගෙන් දුර නොවෙමිද? නොරිකෝගෙන් ආරංචියක් නොලැබ සතියක් ගත වුවොත් මට මහත් කාංශයක් දැනේ. මට සිතුවමක් ඇඳීමට හෝ වෙන කිසිවක් කිරීමට සිතක් පහළ නොවේ. එවිට මම ඈට ලියුම් කීපයක් ලියමි. ඈට නොපමාව මෙහි ඒමට සැරසෙන මෙන් ඉල්ලමි. ඈ මෙහි පැමිණි විට අප වාසය කරන පිළිවෙල ගැන මම කල්පනා කරමි. මම මිතුරන් වෙත ගොස් ඔවුන්ගෙන් දැනුමුතුකම් අසමි. ඈට මෙහිවිත් කෙසේ ජීවත් විය හැකිදැයි සමහරු අසති. ඇතැම්හු මට අනුබල දෙති. ඒත් කිසිවෙක් මා විසින් කළ යුත්තේ කුමක්දැයි ස්ථිර වශයෙන් නොපවසයි. ඔවුහු දෙපැත්තම පෙන්වා දෙනු මිස කිසිම තීරණයකට වගකීමක් බාර නොගනිති. මා බොහෝ විට ආපසු එන්නේ ඔවුන් කෙරෙහි කරකිල්ලාය. නොරිකෝ මෙහි ගෙන්වා ගැනීම සම්බන්ධයෙන් මා නොයෙකුත් කටයුතු අරඹන නමුත් ඒ කිසිවක් නිට්ටාවට නොකරමි. මැඩගත නොහැකි වූ කිසියම් බාධාවක් මා ඉදිරියේ පැන නගී. මා අවට වූ ජීවිතය වෙනස් කළ නොහැකි සත්‍යයක්සේ මට දැනේ. මා එයින් ගැලවී යන්නට තැත් කරන්නේ කොයි විටද? ඒ සත්‍ය පිළිගැනීම වඩා නුවණට හුරු නොවේද? එහෙත් මා අවට වූ මේ ජීවිතය එකම සත්‍ය ලෙස මා පිළිගත යුත්තේ කවර හේින්ද? මට මේ වෙනස් කොට වෙනම පරිසරයක් සාදා ගැනීමේ ශක්තිය තිබේ. එබන්දක් විය නොහැකිදැයි මට දැන් සිතෙන්නේ මේ පෙනෙන ස්ථාවරභාවය නිසාය. මේ වටපිටාවද ඉබේම ඇති වූවක්සේ මට පෙනෙන නමුත් ඒද මා විසින් සාදා ගන්නා ලද්දකි. මම ඊට පුරුදු වී සිටිමි. එය වෙනස් විය නොහැක්කසේ මට පෙනුනේ අමුතු දෙයක නුහුරු බව නිසා වන්නට පුළුවන්. එහෙත් මේ බාහිර බලවේගයක් විසින් හදිසියෙන් වෙනස් කරන ලැබුවහොත් මම අමුතු වටපිටාව අනුව කෙසේ හෝ හැඩ නොගැසෙන්නෙම්ද? එසේ වුවහොත් මීට වඩා මැනවි. ඉරණම විසින් වෙනසක් ඇති කළහොත් මම ඊට නැමෙමි. දුර නොදකින මනුෂ්‍යයා එතරම් වගකීමකින් කෙසේ කරට ගන්නටද? මගේ වටපිටාව මා විසින් තනිවම සාදා ගන්නා ලද්දක් නොවේ. මට ඉරණමද සහකාර විය. ඉරණම මට මේ වරත් සහකාර වේද? මම හඳහන බලවා ගතිමි. මා නක්ෂත්‍රය විශ්වාස නොකරන හේයින් මට හඳහනක් නොතිබේ. දෙමව්පියන්ගෙන් මා උපන් වේලාව ඒ සාදා ගන්නට මට සිදුවිය. උපන් වේලාව ඇසූ විට මගේ දෙමව්පිය පුදුම වූහ. මා එබඳු දෙයට සිනාසන හේයින් කුමක් සිදුවන්නේද ඔවුන්ට තේරුම් ගත නොහැකි විය. නක්ෂත්‍රකාරයා පළමුවෙන්ම කීවේ අවුරුදු 3ක කාලයක සිට
මගේ සිත මහත් දුකකින් පෙළෙන බවය. එය ඇසීම මට සැනසුමක් විය. ඒත් මගේ සිතේ කවදාවත් කිසියම් පීඩාවක් නොතිබුණාදැයි මම කල්පනා කළෙමි. කවර පීඩාවක් වුවද මෙතරම් තියුණු නොවූ බව මට නම් මතකය. මගේ ග්‍රහයන් පීඩා තිබෙන හැටියට මට විවාහ වෙන්නට සිදුවන බව ඔහු කීවේය. මේ කියමන ගැන මම පුදුම වීමි. මා විවාහ වී නැති බව ඔහු දන්නේ කෙසේද? මා දැන් ස්වල්පයක් ප්‍රසිද්ධ හේයින් ඔහු මා ගැන අසා ඇත්ත. ඒත් ඔහු වටපිට කරුණු දන්නා උගතෙක් නොවීය. ඔහු දෙහිවල වෙසෙන සුළු නක්ෂත්‍රකරුවෙක් විය. ඔහු රස්සාව වශයෙන් කළේ වෙදකමයි. මා ඔහු ගාවට එක්ක ගියේ ඔහු ගැන මහත් විශ්වාසයකින් සිටි මගේ මිතුරෙක්ය. තමා ගැන නක්ෂත්‍රකරුවා කී බොහෝ දේ හරි ගිය බව මිතුරා කීවේය. මේ විෂය ගැන මගේ අවිශ්වාසයද මගේ මිතුරා දැන සිටියේය. මා ඒ නක්ෂත්‍රකරුවා වෙතට ගෙන ගියේ නක්ෂත්‍රය ගැන මගේ අවිශ්වාසය මදක් දුරට පහ කිරීමට යයි මට හැඟුණි. ඔන්න හැබෑද කියලා බලාගන්න. මම කිව්වේ නෑ මුකුත්ම හොයාගෙන. ඔහු කීවේය. මම විවාහය ගැන විස්තර ඇසීමි. ඒ තව දෙමසක් ගතවන්නට පෙර සිදුවිය යුතු යයි නක්ෂත්‍රකරුවා කීවේය. ඒත් ඒ විවාහය සාර්ථක නොවන බවද ඔහු පැවසුවේ. මට දරු සම්පත් ඇතිවිය නොහැකි බව ග්‍රහයන්ගේ පිහිටීමෙන් ඔහු ඔප්පු කළේය. මා බලාපොරොත්තු වූ විදියේ විස්තරයක් ඔහුට කිව නොහැකි විය. මා ඉක්මනින් විදේශයට යන්නට සිදුවන බව ඔහු කීවේය. එහෙම යන එක හොඳද? මම ඇසීමි. හොඳ නේන්නම්. මහත්තයට මේ රටට වඩා විදේශය තමයි හොඳ. මම නක්ෂත්‍රකරුවා දෙස බැලීමි. ඔහු දුප්පතෙක් විය. අනාගතය දැනගත හැකි නම් කෙනෙකුට රජ විය නොහැකිද? ඔහු මගෙන් ණය කළේ රුපියල් 5ක්ය. අනාගතය දැනගැනීමට මේ කෙතරම් ලාභදායී මට සිතිනි. නොරිකෝගෙන් මට ඉඳහිට චෝදනාත්මක ලියුමක් ලැබෙයි. ඔබේ හිත තේරුම් ගන්න අමාරුයි. කිසිම දෙයක් පිළියෙල නොකර ඔබ අහනවා මම එන්නේ කවද්ද කියලා. මම කොහොමද එහෙම එන්නේ? ඔබ මෙහි ඇවිත් පළමුවෙන්ම මා සමග විවාහ වෙන්න ඕනේ. නැත්තම් මම ඔහේ ආවිට මා සමග විවාහ වෙන බව අයියට ලියා පොරොන්දු වෙන්න ඕනේ. අයියට විස්තර කියන්නත් ඕනේ. ඔබ සමහර විට අහනවා නම් මේ නරකාදීන් මා තවත් නරකාදට එළන්නේ කොහොමද කියලා? නමුත් ඒ වගේ ප්‍රශ්න කලින් තීන්දුව කරගත්තා නම් වඩා හොඳ නොවේද? එහෙත් නොබෝ දිනකින් තවත් ලියුමක් එයි. මම කලබල වෙලා එදා ඔබට සැරපාංශ ලියුමක් කිව්වා. ඊට සමා වෙන්න. ඇත්ත වශයෙන් මගේ සිතත් දෙගිඩියාවෙන් ක්‍රියා කරනවා. ඔබ මෙන් මමද අනාගතය සකස් කර ගැනීමට දක්ෂ නැත. ඔබට මෙහි ඇවිත් මා සමග ජීවත් වෙන්න බැරිද? ඊටාත්ම හොඳ විදිහේ ඒකයි කියා අක්කත් කියනවා. මම කවදා නමුත් අම්මයි තාත්තයි වාසය කරන නකජිමා සොහොන්ට ඇතුල් වීමට කැමතියි. මා මෙන්ම ඈද සිතින් මවාගත් අනාගතයක වෙසේ. එදා පත්තරේ පෝනික්කු සෑදීම ඉගැන්වීම සඳහා ඔබේ රටට ගොහින් ආපසු පැමිණි තරුණියන් දෙදෙනෙකුගේ පින්තූරය පළ වී තිබුණා. ඒ අය කොයිතරම් වාසනාවන්තද? ඔබට ඒ දෙදෙනා හම්බ වුණේ නැද්ද? මම ඒගොල්ලන්ගේ කන්තරුවට ටෙලිෆෝන් කළා. ඒ වෙලාවේ ඒගොල්ලෝ හිටියේ නැහැ. මම ඒගොල්ලන් හම්බ වෙන්න කැමතියි. හම්බ වෙලා ඔබේ රට ගැන විස්තර දැනගන්න ආසයි. ඇතැම් දවසක යාළු මිත්‍රයන් සඳහා මම ගෙදරදී කෑම පිළියෙල කරමි. මගේ මිතුරන්ගේ භාර්යාවෝද ඔවුන් හඳුනන වෙනත් ස්ත්‍රියෝද පැමිණෙති. ජපානයෙන් ගෙන ආ කඩදාසි පහන් කූඩුව මම සාලයේහි තල්වමි. කඩදාසියෙන් පෙරි මුදු මොලක් බවට පෙරලෙන පහන් එළියෙන් හාත්පස විහිදෙත්ම මා උකුසාවාහි මුලින්ම විසූ කාමරය මගේ මනස ඉදිරියේ නැගියේ. අවට සෙවණැලි අතරින් නොරිකෝ මතුවී යනු මට පෙනේ. ඈ මගේ යහළුවන්ට ආචාර කරමින් ඔවුන්ට කෑම බීම පිරිනමයි. ඇය දෙස බලා සිටින මම එක මොහොතකට වුවද නැවත ප්‍රීති ප්‍රමෝදය ස්පර්ශ කරමි.
ඈ ඔබමම ඇවිත් විගසින් සෙවනැලි අතර අතුරු දහන් වෙයි. මම ආවට බැලීමි. මෙහි තතමි පැදුරු නැත. අප සියලු දෙනාම වාඩි වී සිටින්නේ පුටුවලය. තමා බිම වාඩිවීම ප්‍රිය කරන බවද පුටුවලට අකමැති බවද නොරිකෝ වරා කියූ බව මට සිහිවේ. මදු තොල් ගැසීමට දිදාල වැනි කුඩාවිත් මෙහි නැත. අපි බොන්නේ ලොකු වීදුරුවල එක උගුලටය. මෙහිදී නොරිකෝගේ ආචාරශීලය ශෝභන වීමට ඉඩ නැත. එය හාස්‍ය ජනකද වන්නට පුළුවන. මා නොකා නොබී සිතුවිලි දමෙහි පැටලී සිටින බව දකින එක ස්ත්‍රියක් මේ විතක් ගෙන මට පිරිනමයි. ඈ කජු අහුරක් ගෙන මගේ අත්ලෙහි තබයි. මම සහජයෙන් මේ අයට අයිති නොවෙම්ද? තම ඇඟැලීකම ඔවුන් දක්වන්නේ තමන්ට ඇබ්බැහි වූ ආචාර විදියකින්ය. ඔවුහු මා පිළිගනිති. මාද ඔවුන් පිළිගත යුතුය. මා අවට වූ සත්‍ය මා වැළඳගතහොත් මීට වඩා තිර සැනසුමක් මට විඳිය නොහැකිද?